Hello everyone, welcome back to my channel. හැමෝම පිළිගන්නවා අදත් ගොඩක් ආදරෙන් අපේ channel එකට. ඉතින් අද මේ වීඩියෝ එක තමයි Phillip Island tour එකේ අපේ දෙවනි වීඩියෝ එක. ඉතින් Phillip Island tour එකේ පළවෙනි කොටස ඔයාලා බැලුවේ නැත්නම් ඔයාලට screen එකේ මේ පේන විදියට බලා ගන්න පුළුවන් අපේ Phillip Island එකේ අපි පළවෙනි දවස් දෙකේ මොනවද කරේ කියලා. ඉතින් එතන අපි penguin parade එක බලන්න ගියා. ඒ වගේම strawberry picking මේ වගේ ගොඩක් දේවල් එදා අපි Phillip Island එකේ කරා. ඉතින් ඒවා ඔයාලට මේ වීඩියෝ එකේ පළවෙනි කොටසෙන් බලා ගන්න පුළුවන්. ඉතින් අද වීඩියෝ එක අපි පෙන්නන්නේ Phillip Island එක ඇතුලේ තියෙන Pannys කියන chocolate factory එක ගැන. මේ chocolate factory එක හරියටම පිහිටලා තියෙන්නේ ඔස්ට්‍රේලියාවේ මෙල්බර්න් වල Phillip Island කියන island එක ඇතුලේ. ඉතින් Phillip Island එක බලන්න එන ගොඩක් අය මේ chocolate factory එක බලන්නත් අමතක කරන්නේ නැහැ. ඉතින් අපි අද පෙන්නන්න හදන්නේ මේ chocolate factory එකේ factory tour එකක්. ඉතින් ඒ වගේම මෙතන තියෙන chocolate වල මිල ගණන්, ඒ වගේම මෙතන තියෙන entertainment activities මොනවද, බබාලට කරන්න තියෙන්නේ මොනවද, මේ හැම දෙයක්මත් ඔයාලට අද දවසේ බලා ගන්න පුළුවන්. මෙතන chocolate factory එක බලන්නේ හැමෝම මෙතනදී ටිකට් එකක් මිලදී ගන්න ඕන. මෙතන අවුරුදු 16ට වැඩි සෑම වැඩිහිටියෙකුටම ඔස්ට්‍රේලියන් ඩොලර්ස් 18ක් වෙනවා එක ටිකට් පතක්. ඉතින් මේ හැම ටිකට් එකක් ගන්න වාරයක් පාසාම එයාලා ෆ්‍රී සාම්පල් එකක් විදියට chocolate එකක් දෙන්නත් අමතක කරන්නේ නැහැ. ඉතින් ඔයාලට පේනවා ඇති මෙන්න මෙතන තමයි හරියටම chocolate factory tour එක පටන් ගන්නේ. ඉතින් මෙතන මේ තියෙන ඇතුළත් වීමේ දොරෙන් තමයි tour එක හරියටම ආරම්භ වෙන්නේ. ඉතින් අපි බලමු කොහොමද අපි එදා දවසේ chocolate factory එක ඇතුලේ තියෙන මේ factory tour එක කළේ කියලා. ෆැක්ටරි ටුවර් එක පටන් ගන්න මොහොතේම මේ විදියට කොකෝවා ට්‍රීස් ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මෙතන පෙන්නලා තියෙන විදියට කොකෝවා ගස් වලින් ලබා ගන්න කොකෝවා ගෙඩි වලින් කොහොමද මේ කොකෝවා ඇට මිශ්‍ර කරලා චොක්ලට් හදා ගන්න විදිය තමයි මෙතන මුලින්ම ඔයාලට දකින්න පුළුවන් වෙන්නේ. ඉතින් හරියටම චොක්ලට් හදන ක්‍රියාවලිය මෙතනදී හරියටම එයාලා පෙන්නලා තියෙනවා. ඉතින් මේක මුලින්ම දැක ගන්න පුළුවන් වෙනවා ෆැක්ටරි ටුවර් එක පටන් ගන්න වෙලාවේදී. චොක්ලට් හදන විට ග්‍රයින්ඩ් කරන විදිය, ඒවයි ඉන්ග්‍රීඩියන්ට්ස් මිශ්‍ර කරලා කොහොමද චොක්ලට් එක සාදන්නේ කියන එක මෙතන මුලින්ම පෙන්නලා තියෙනවා. ඒ වගේම ඒගොල්ලෝගේ මෙතන චොක්ලට් හිස්ටරි එක කොයි වගේද කියන එකත් මුලින්ම මෙතන දක්නට ලැබෙනවා.
මෙතන මේ පෙන්නලා තියෙන්නේ ඩේවිඩ් පිළිමයට සමාන විදියට හදලා තියෙන මේ පිළිමය. ඉතින් මයිකල් ආන්ජලෝ විසින් කරන ලද ඩේවිඩ් පිළිමය විදියට තමයි මේ පිළිමය මෙතන චොක්ලට් වලින් හදලා තියෙන්නේ. සම්පූර්ණයෙන්ම චොක්ලට් භාවිතා කරලා තමයි මේ ඩේවිඩ් පිළිමය හදලා තියෙන්නේ මේ ෆැක්ටරි එක ඇතුලේ. ඔයාලා මෙතන මේ දකින්නේ ගොඩක් පොඩි ළමයින්ට සුදුසු වෙන විදියට හදලා තියෙන චොක්ලට් විලේජ් එකක්. ඉතින් ගොඩක් එන්ටර්ටේන්මන්ට් පැත්තට යොමු කරවන්න තමයි මේ වගේ දේවල් මේ චොක්ලට් ෆැක්ටරි එක ඇතුලේ. එහෙම නැත්නම් මේ ෆැක්ටරි ටුවර් එකේ එයාලා නිර්මාණය කරලා තියෙන්නේ. ඉතින් මෙතන පේන විදියට මේ හදලා තියෙන චොක්ලට් විලේජ් එක සම්පූර්ණයෙන්ම චොක්ලට් උපයෝගී කරගෙන තමයි හදලා තියෙන්නේ. ඉතින් ගොඩක් මෙතනට එන පොඩි ළමයින්ට මේක රස විඳින්න පුළුවන් විදියට සෙල්ලම් කරන්න පුළුවන් විදියට තමයි මේ චොක්ලට් ගම්මානය මේ ෆැක්ටරි ටුවර් එකට එයාලා අන්තර්ගත කරලා තියෙන්නේ. මෙතන තියෙන තවත් විශේෂත්වයක් තමයි ෆැක්ටරි ටුවර් එක ඇතුලේ කිහිප වතාවකදීම අපිට එයාලගේ ෆ්‍රී සෑම්පල්ස් ඒ කියන්නේ ෆ්‍රී චොක්ලට්ස් ලබා දෙන එක. ඉතින් එතන ටුවර් එකේදී අපිට එයාලගේ චොක්ලට්ස් නොමිලේම රස විඳින්නත් මෙතන මේ විදියට අවස්ථාව ලැබෙනවා. මෙතන ඔයාලට පේන මේ ඇක්ටිවිටි එක සම්පූර්ණයෙන්ම කරලා තියෙන්නේ මෙතන චොක්ලට් උපයෝගී කරගෙන. ඉතින් මෙතන ඉන්න පෙන්ගුයින්ස්ලා මේ හැම දෙයක්ම ගොඩක් ලස්සනට ආකර්ශනීය ලෙස නිර්මාණය කරලා තියෙනවා. ඉතින් ගොඩක් ඇනිමේෂන්ස් විදියට ගොඩක් කලර්ෆුල් විදියට තමයි මේ හැම දෙයක්ම ෆැක්ටරි ටුවර් එක ඇතුලේ එයාලා නිර්මාණය කරලා තියෙන්නේ. ඉතින් හැම දෙයකටම සම්පූර්ණයෙන්ම 100%ක්ම එයාලගේ චොක්ලට් භාවිතා කරලා තමයි මේ විදිහේ දේවල් එයාලා නිර්මාණය කරලා තියෙන්නේ. ඉතින් මෙතනට විශේෂයෙන්ම එන පොඩි ළමයි වගේම ලොකු අයටත් මේ හැම දෙයක්ම රස විඳින්න පුළුවන් විදිහට ගොඩක් අලංකාරවත් ලෙස මේ දේවල් ටුවර් එක ඇතුලේ එයාලා නිර්මාණය කරලා තියෙනවා. ෆැක්ටරි ටුවර් එක අතරවාරේ අපිට කරන්න පුළුවන් විදිහේ විවිධ එන්ටර්ටේන්මන්ට් ඇක්ටිවිටීස් ගේම්ස් වගේ දේවල් මෙතන තියෙනවා. ඉතින් ඔයාලා මේ දකින්නේ අපි එදා දවසේ කරපු එක ගේම් එකක්. ඉතින් පොඩි ළමයින්ට උනත් එන්ජොයි කරන්න පුළුවන් විදිහට මෙතන මේ ෆැක්ටරි ටුවර් එක නිර්මාණය වෙලා තියෙනවා.
හරි. හරි? ඒ ගන්නවද? මම තියාගෙන. ඒක අපිට අදී හම්බෙන්න. ඒක මේ අම්මෝ. Hi, this one is the easiest one. පොඩියව දන්නේ අපේ. මේ මෙතන ඔනේ. පැටේ නංගි වැටේ. Yeah, this one is the easiest one. I want like 4. The dummy is difficult, right? It's difficult to remove it, right? I mean, they're also like addicted, like. He's usually okay, but But it's just when yeah. he's really tired. Like, ලංකාවේ කැන්ඩෝස් චොක්ලට් ෆැක්ටරි එකත් ලංකාවේ තියෙන ඒවයින් ගොඩක් ජනප්‍රිය ෆැක්ටරි ටුවර් එකක්. ඒ වගේම අපි ඔස්ට්‍රේලියාවෙත් මේ වගේ චොක්ලට් ෆැක්ටරි ටුවර්ස් කිහිපයක්ම බලලා තියෙනවා. ඉතින් ඒ හැම එකක්ම බැලුවම මේ පැනිස් චොක්ලට් ෆැක්ටරි එකේ තියෙන ෆැක්ටරි ටුවර් එක ගොඩක් විශේෂත්වයක්, ගොඩක් වෙනස් ආකාරයේ එකක්. ඒකට හේතුව තමයි මේකට එයාලා යොදාගෙන තියෙන මේ එන්ටර්ටේන්මන්ට් ඇක්ටිවිටීස්, බබාලට කරන්න පුළුවන් ක්‍රියාකාරකම්, ගේම්ස් වගේ දේවල්. ඉතින් ගොඩක් ආකර්ශනීය දේවල් උපයෝගී කරගෙන මේ ෆැක්ටරි ටුවර් එක ගොඩක් ආකර්ශනීය කරන්න, අලංකාරවත් කරන්න එයාලා ගොඩක් මහන්සි අරගෙන තියෙනවා. ඉතින් ඒක නිසා මේකට එන සෑම කෙනෙකුටම හැම ආකාරයකින්ම මේක රස විඳින්න හැකියාව ලැබෙනවා. මේ ෆැක්ටරි ටුවර් එකේ ඔයාලා මේ දකින්නේ විශේෂම අංගය. ඉතින් චොක්ලට් ෆැක්ටරි ටුවර් එකේ මේක මම කැමැතිම අංගය විදියට හඳුන්වන්න පුළුවන්. ඉතින් මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් සෑම විනාඩි 3කට සැරයක්ම චොක්ලට් කිලෝග්‍රෑම් 400ක් දියඇල්ලක් විදියට ගලා හැලෙන විදිය. ඉතින් මේ පේන විදියට චොක්ලට් කිලෝග්‍රෑම් 400ක් සෑම විනාඩි 3කට සැරයක්ම වැටෙනවා අපිට එදා දවසේ බලා ගන්න පුළුවන් වුණා. ඉතින් මේක ගොඩක් ලොකු විශේෂත්වයක්, හරිම ලස්සන දෙයක් අපි දැකපු. ඉතින් චොක්ලට් වෝටර්ෆෝල් එක තමයි මේ ෆැක්ටරි ටුවර් එකේ මගේ සිත් ගත්ත විශේෂම අංගය වුණේ.
අපි දැන් මේ ඇතුල් වෙන්නේ චොක්ලට් ෆැක්ටරි එකේ හරියටම චොක්ලට් නිෂ්පාදනය කරන තැනට. හරියටම ෆැක්ටරි එක තියෙන තැනට කිව්වොත් නිවැරදි. ඉතින් මෙතන තමයි හරියටම එයාලා චොක්ලට් නිෂ්පාදනය කරන්නේ. ඉතින් මෙතන ගොඩක් handmade chocolates. කොහොමද චොක්ලට් එයාලා නිෂ්පාදනය කරන්නේ? ඉතින් මේකට උපයෝගී කරගන්න උපකරණ මේ හැම දෙයක්ම එදා දවසේ අපිට බලා ගන්න පුළුවන් වුණා. ඉතින් මෙන්න මේ විදිහට තමයි එයාලා චොක්ලට් හදන්නේ. මේ ආකාරයට handmade chocolates වගේම machines උපයෝගී කරගෙන චොක්ලට් නිෂ්පාදනය කරන ආකාරයත් එදා දවසේ අපිට බලා ගන්න පුළුවන් වුණා. ඒ වගේම මෙතන මේ පේන විදිහට white chocolates හදන විදිය, dark chocolates, milk chocolates මේ ආකාරයේ හැම දෙයක්ම මෙතන මේ විදිහට නිෂ්පාදනය වෙනවා. මෙතන ඔයාලා මේ දකින්නේ මේ ෆැක්ටරි ටුවර් එකේ තවත් විශේෂ අවස්ථාවක්. ඉතින් මෙතන ඔයාලට පුළුවන් ඔයාලා කැමති ආකාරයේ ෆ්ලේවර්ස් යොදාගෙන තමන්ටම චොක්ලට් එකක් හදාගන්න. ඉතින් ඒක තමයි දැන් අපි මේ කරන්න හදන්නේ. මට ඕන මේ මිල්ක් චොක්ලට්. Milk chocolate, strawberry. මිල්ක් චොක්ලට් පොඩේන වෙජිමයි මසන් ස්ට්‍රෝබෙරි. පොඩේන අයියා. මෙතනට නේද change not. මෙතන Dark milk. milk. Milk chocolate, select strawberry, confirm selection and start machine. And then yellow one. Yeah. Ah, okay. ඔයා මේ ගානේ තියෙන chocolate price එක කීයද මේකට? නංගි. බලන්න එපා. අනේ නංගි. අනවාගේ chocolate එක එනවා. අනතරින් එන්නේ. පෙන්න. වාව් හරි අන්න අපි හදමු chocolate එක. දැන් අපි ෆැක්ටරි ටුවර් එකේ අවසානයට පැමිණිලා තියෙන්නේ. ඉතින් ෆැක්ටරි ටුවර් එක අවසානයේ මේ විදියට රීටේල් ෂොප් එක බලා ගන්න පුළුවන්. ඉතින් මෙතන තියෙන මේ ෂොප් එකේ ඕනම කෙනෙකුට චොක්ලට් මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මෙතන චොක්ලට්ස් වලට අමතරව හොට් චොක්ලට්, චොක්ලට් වලින් හදපු විවිධාකාරයේ නිෂ්පාදන, මුහුණේ ආලේප කරන විවිධාකාරයේ ආලේපන වර්ග, ඉතින් ගොඩක් චොක්ලට් වලින්
කරපු ගොඩක් නිෂ්පාදන මෙතන දැක ගන්න පුළුවන්. ඉතින් මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් මේ Pannys chocolate factory එකේ තියෙන chocolates වල මිල ගණන් වල දල අදහසක්. මෙතන මේ පෙන්නලා තියෙන hot chocolate එක වෙන්නේ එක පැකට් එකක් $12ක්. ඉතින් මේක මම එදා දවසේ මිලදී ගත්තා. මේක ඇත්තටම 100% real hot chocolate powder එකෙන් තමයි මේක හදලා තියෙන්නේ. මේක ඇත්තටම හරිම රසයි. ඉතින් මේක මේ chocolate factory එකේ තියෙන මට recommend කරන්න පුළුවන් හොඳ product එකක්. ඉතින් ඒ වගේම මෙතන විවිධාකාරයේ chocolate වර්ග තියෙනවා. ගොඩක් තෑගි දෙන්න සුදුසු මේ ආකාරයේ gift boxes වගේ දේවල් උනත් මේ retail shop එකෙන් හැම කෙනෙකුටම මිලදී ගන්න පුළුවන්. මෙතන මම විශේෂයෙන්ම කිව යුතු දෙයක් තියෙනවා මේ වීඩියෝ එකේ කිසිම ආයතනයක් විසින් ස්පොන්සර් කරන දෙයක් නෙමෙයි. ඉතින් අපි Phillip Island එකට ගිය අවස්ථාවක මේ chocolate factory tour එක බලලා මෙතන තියෙන මේ chocolate වර්ග මිලදී අරගෙන ඒව රස විඳලා තමයි අපි මේ වීඩියෝ එක ඔයාලට කරන්නේ. ඉතින් ගොඩක් රස චොක්ලට්ස් වර්ග කීපයක්ම අපිට එදා දවසේ මිලදී අරගෙන රස විඳින්න හැකියාව ලැබුණා. විශේෂයෙන්ම මේ තියෙන hot chocolate product එක වගේම ගොඩක් චොක්ලට්ස් වර්ග ගොඩක් රසයෙන් වැඩි ඒවා. මේ වීඩියෝ එක ගොඩක්ම කරේ චොක්ලට්ස් වලට කැමති අය වෙනුවෙන්මයි. ඉතින් මේ වීඩියෝ එක මම හිතනවා ඔයාලා හැමෝම එන්ජොයි කරන්න ඇති කියලා. ඒ වගේම Phillip Island එක ඇතුලේ මේ chocolate factory එකට අමතරව කරන්න ගොඩක් දේවල් තියෙනවා. ඉතින් අපේ පළවෙනි වීඩියෝ එකේ ස්ක්‍රීන් එකේ පේන විදියට අපි කරපු දේවල් ඔයාලට ඒ වීඩියෝ එකෙන් බලා ගන්න පුළුවන්. විශේෂයෙන්ම අපි නැවතිලා හිටපු resorts, strawberry picking, penguin parade මේ හැම දෙයක්ම වගේ අපේ ඒ කලින් වීඩියෝ එකෙන් ඔයාලට නැරඹීමේ හැකියාව තියෙනවා. ඉතින් දැන් මේ වීඩියෝ එක අවසන් කරන්න වෙලාව හරි. ඉතින් හැමදාමත් වගේ කියන්න තියෙන්නේ channel එකට අලුත් කෙනෙක් නම් මතක ඇතුව channel එක subscribe කරන්න. ඒ වගේම පරණ ඔයාලා හැමෝම අපේ channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයාලා හැමෝම හැමදාම වගේ ගොඩක් ආදරයෙන් මතක් කරනවා. ඒ වගේම අපේ social media accounts Twin Mom Diary, Facebook, Instagram, TikTok එකත් සම්බන්ධ වෙලා අපේ ඒ accounts follow කරන්න කියලාත් ඔයාලට ගොඩක් ආදරයෙන් මතක් කරනවා. එහෙනම් දැන් අපිට මේ වීඩියෝ එක අවසන් කරන්න වෙලාව හරි. මේ වගේ තවත් ලස්සන ප්‍රයෝජනවත් වීඩියෝ එකකින් හම්බෙන බලාපොරොත්තුවෙන් අපි ඔයාලගෙන් සමුගන්නවා. ඔයාලා හැමෝටම සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා. Bye bye.